तुम सा कोई प्यारा कोई मासूम नहीं है, क्या चीज हो तुम खुद तुम्हें मालूम नहीं है। लाखों है मगर तुम सा यहाँ कौन हंसी है, तुम जान हो मेरी तुम्हें मालूम नहीं है। Hello everyone, welcome to our YouTube channel. අපි හැමෝටම අහලා පුරුදු සින්දුවක් තමයි ඉස්සෙල්ලා ප්ලේ වුණේ. ඔයාලා දන්නවද ඒකේ තේරුම මොකද්ද කියලා? ඒකේ හරිම ලස්සන තේරුමක් තියෙන සින්දුවක්. ඒකේ හරය තමයි මෙහි මිලියන ගාණක් ඇත. නමුත් ඔයා වගේ කෙනෙක් නැහැ. ඔයා මගේ ජීවිතේ කියලා ඔයා දන්නෙත් නෑ. I really felt it. Our first summer in Finland. Hämeenlinna Castle and Nature Beauty. අපි අද ගිහින් තියෙන්නේ හැමීන්ලින්නාවේ කාසල් එක සහ ඒ ළඟ තියෙන ලේක් එක වටේ. සුපිරි දවසක්. හැම තැනකම කොළම කොළ පාටයි. ඔයාලට බලා ගන්න පුළුවන් ආලෝකයෙන් පිරීලා හරිම සුන්දර දසුනක්. පළමු වතාවට අපිට හරිම වෙනම අත්දැකීමක් හම්බුණා මේ සමර් එක ෆින්ලන්ඩ් එකේ. ගිය අවුරුද්දේ අපි ෆින්ලන්තයට ආවේ ඇත්තටම වින්ටර් එකේ. ඒකට වඩා සමර් එක අපි ගොඩක්ම ආදරේ. සූර්ය කිරණ වගේම මේ ලස්සන පරිසරයත් අපිට නිතරම මොනවද කියනවා. ඉතින් අපි දෙන්නත් වෙලාවක් හොයාගත්ත ගමන් වෙලාවක් හම්බුන ගමන් දෙන්නත් එක්ක කරන්නේ මේ සමර් එකේ එළියට යනවා. It's just amazing. හැම තැනකම කොළ පාටයි. ඉතින් මේ වගේ පාරක් දිගේ ඇවිදගෙන යන්න දිගක් වුණත් නැතුව ඇවිදගෙන යන්න අපි හැමෝම ආසයි. And so we invite all of you to enjoy summer too. Enjoy if you are busy, find a little time to go outside. When the sunshine hits your skin and you see this natural beauty, it fills your heart with energy and joy. ඔයාලා ඉතින් ෆින්ලන්ඩ් වල ඉන්නව නම් ඇත්තටම සමර් එකේදී ගෙදරට වෙලා නම් ඉන්න එපා. පොඩි ටයිම් එකක් හරි අරගෙන පොඩි ටයිම් එකක් ඔයාලා බිසි වෙලාවෙන් පොඩි ටයිම් එකක් අරගෙන මේ වගේ ලස්සන නේචර් එක විඳින්න යන්න. මෙහේ it's really refresh your body and mind. I cannot express in feel, but it's really nice. We are so thankful to experience this and we can't wait to explore more of Finland this summer. අද හරිම සරල දවසක්. වැඩි දෙයක් නෑ තමා. අපි එළියට ආවේ නිකන් ඇවිදින රවුමක් දාලා. දැන් මේ වගේ සරල දේවල් තමා සමර් එකේ ලස්සනම දේවල් වෙන්නේ. මේ හැමීන්ලින්නා වගේ තැනක පාරේ යද්දි වටේ හැමතැනම කොළ පාට, ඉහළින් හමාගෙන යන සුළඟ සහ හැමතැනම පිරිච්ච එක එක පාට එක එක වර්ගවල මල්. පාරේ යන හැම පියවරක්ම හරිම සතුටින් පියමනින්න පුළුවන්. Even a short walk feels like a reset for your mind, your body and your soul. There is no rush here, no noise, just the sound of nature, your footstep and the feeling of being present. ඉතින් අපි දෙන්නටම දැන් හිතෙන්නේ අපිට වැඩියෙන්ම අත්‍යවශ්‍ය වෙන මේ වගේ මොහොතක්. කතා නැතිව, තරහ නැතිව, හදිසියක් නැතිව නිකන් පාරේ යමින් වටේ තියෙන ස්වභාවික ලස්සන බලමින් හිතුණ හැටියට හෙමින් හෙමින් ඉදිරියට යන එක. සමහර විට ඔබටත් අවශ්‍ය වෙයි මේ වගේ සරල විවේකයක්. ඉතින් මේ සමර් එකේ ඔයාලත් පොඩි වෙලාවක් හරි හම්බුන ගමන්ම එළියට ගිහිල්ලා මේ ලස්සන සමර් එක ෆින්ලන්ඩ් වල තියෙන අමුතුම ලස්සන සමර් එක විඳින්න අනිවාර්යයෙන්ම එළියට යන්න. Thanks for joining us on this little day out. See you in next vlog and happy summer to all of you. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. Everything I do so instinctive.